ඔන්න එහෙනම් තම්නේල් එකේ තිබ්බ වගේම අපි යන් තමිලේ ඩයලොග් රීලෝඩ් දාගන්න. මුලින්ම මෙතන හැෂ් 141 හැෂ් ඩයල් කරගන්න ඕනේ. ඊට පස්සේ ඒකට කෝල් එක ගත්තාම එන ඒ ටික ලෝඩ් වෙනවා. ලෝඩ් වුණාට පස්සේ ඔය කට්ටියට කරන්න තියෙන්නේ වැටෙන තැන අංක 1 ටයිප් කරලා අර සෙන්ඩ් කියන බටන් එක ක්ලික් කරන්න. අංක 1 වෙන ඒවා ටයිප් කරන්න එපා. අංක 1 ක්ලික් කරලා ආයෙත් එනවා. ඊට පස්සේ ආයෙත් අංක 1ම දාලා යවන්න. ඊට පස්සේ ඔයාලට පෙනෙනවා තියෙන ස්ටාර් පොයින්ට් ගාන. ඒ ස්ටාර් පොයින්ට් ගානෙන් 100ක් අඩු කරලා එන ගාන මතක තියාගන්න. තියෙන ගානේ 100ක් අඩු කරන්න. ඊට පස්සේ ඔයා මැසේජ් දාන එකට යන්න. මැසේජ් ඇප් එකට ගිහිල්ලා 141 නම්බර් එකට මෙන්න මේ විදිහට ටයිප් කරලා මේ මැසේජ් එක සෙන්ඩ් කරගන්න ඕනේ. Star point star P star P කියලා කැපිටල් ලකුණෙන් ටයිප් කරලා අර 100ක් අඩු කරාට පස්සේ ආපු ගාන මෙතන ටයිප් කරන්න ඕනේ. මගේ තිබ්බේ 223, දැන් මං ටයිප් කරලා 123 දානවා. ඊට පස්සේ මං දැන් ටික් එක දාගත්තා, සෙන්ඩ් කරා. ඊට පස්සේ ඔන්න බලන්න තප්පර දෙකක්වත් යන්න කලින් රීලෝඩ් එක ඔයාගේ ෆෝන් නම්බර් එකට නම් වැටෙනවා. දැන් මට රීලෝඩ් එක 123ක් වැටුණා. වීඩියෝ හොඳ නම් කට්ටියම සබ්ස්ක්‍රයිබ් කරලා ෂෙයා කරලා යාළුවන්ටත් කියලා සපෝට් එකක් දෙන්න. වීඩියෝ එක හොඳ නම් සබ්ස්ක්‍රයිබ් කරලා යාළුවන්ටත් ෂෙයා කරලා කමෙන්ට් එකක් දාන්න.